අද බහුතරයක් දෙනා කරන වරදක් තමයි කම්පෙයාර් කරන එක. සමහරක් විට හොඳ බිස්නස් එකක් තමන්ගේ ස්මෝල් බිස්නස් එකත් එක්ක කම්පෙයාර් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තව කෙනෙක්ගේ හොඳ නොලෙජ් එකක් තමන් මේ ස්ටාර්ට් කරන්න යන සබ්ජෙක්ට් එකක් එක්ක තමන් කම්පෙයාර් කරනවා වෙන්න පුළුවන්. ඇත්තටම එහෙම කරන්න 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 ඔයා හිතනවා ඔයාට බැරි කෙනෙක් කියලා. මොකද ඔයා ඕල්රෙඩි කම්පෙයාර් කරන්නේ දැනටමත් හොඳ කෙනෙක් එක්ක නම් ඔයා හිතනවා මට කවදාවත් ඒ තත්ත්වයට එන්න බෑ කියලා. නමුත් ඒ කෙනාගෙන් ඔයා අහලා බැලුවොත් ඒ කෙනා කොච්චර සැක්‍රිෆයිස් කරලා තියෙනවද කියලා ඒ කෙනා ඔයාට කියයි. නමුත් අද බහුතරයක් දෙනා එහෙම අහන්න තරම්වත් එනර්ජි එකක් නෑ. මොකද අරයට මෙයාට කම්පෙයාර් කර කර අපේ එනර්ජි එක මේ මූමන්ට් එකේම බර්න් කරලා අපේ තියෙන ඩ්‍රීම්ස් ඔක්කොම ඩිස්ට්‍රොයි කරලා දානවා. ඉතින් ගයිස් මේක කම්පිටිෂන් එකක් නෙමෙයි. මේ කම්පිටිෂන් එක තියෙනවා නම් තියෙන්නේ ඔයත් එක්ක ඔයාම කම්පිටිෂන් එක. අද රෑ නිදීගෙන හෙට උදෙත් ඔයා සේම් තින් ඔයාගේ මොටිවේෂන් එකෙන් ඔයාගේ කන්සිස්ටන්සි ඔයා ඒ දේ කරනවා නම් ඔයාට ඒ තියෙන ස්කිල් එක හරි ඔයාට ඒ තියෙන බිස්නස් එක හරි හොඳ තැනකට ගේන එක එච්චර අමාරු දෙයක් නෙමෙයි. ඉතින් guys please don't compare your dreams with others. ඉතින් ඔයාට පුළුවන් නම් මේ දේ try කරලා බලන්න. ඔයාට හිතා ගන්න බැරි තැනකට යනවා. එහෙනම් see you in the next video.